මම කලින් වීඩියෝ වල කියනා වගේම මේ වීඩියෝ එකෙත් මම සාකච්ඡා කරන්නේ ප්‍රෝග්‍රෑමින් කරන්න ආසයට. එහෙමත් නැත්නම් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කෙනෙක් වෙන්න හීන දකින කෙනෙක් නම් ඔයාගේ කොහොමද බේසික් නොලෙජ් එක නැත්නම් මූලික දැනුම හදාගන්න ආකාරය තමයි මම මෙන්න මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ හීනට යන්න, ඔයාගේ ඩ්‍රීම් එකට යන්න බේසික් නොලෙජ් එක එහෙම නැත්නම් මූලික දැනුම මෙන්න මේ වීඩියෝ සීරීස් එක තුලින් ඔයාට ලබා ගන්න පුළුවන්. අද මම සාකච්ඡා කරන්නේ කොහොමද අපි රෙස්පොන්සිව් මීඩියා කුවරි තුලින් කරන්න කියලා. ඇත්තටම කිව්වොත් මීඩියම්, ලාර්ජ්, එක්ස්ට්‍රා ලාර්ජ්, ස්මෝල් මෙන්න මේ ඩිවයිස් වල අපි හදන පේජ් එකක් කොහොමද අපි නිසියාකාරව රෙස්පොන්සිව් කරගන්න කියලා තමයි මම අද මෙන්න මේ වීඩියෝ එකේදී සාකච්ඡා කරන්නේ. මම මේකට යූස් කරන්නේ මීඩියා කුවරි. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. මෙන්න මේ විදිහට තමයි අද ප්‍රශ්නය. එහෙමත් නැත්නම් රික්වයර්මන්ට් එක අපිට ලැබිලා තියෙන්නේ. අපි බලමු මොකක්ද අපිට කරන්න තියෙන්නේ කියලා. You have been informed that the web application you have created above is inconveniently viewed from a mobile phone. When you search for it, you will find that is not responsive. So solution for this is suggestion below. Update the same design, use only CSS media queries. අපිට කියනවා මෙන්න මේ වගේ sign up page එකක් හදන්නලු medium, large, extra large device වල view එක මෙන්න මේ විදිහට තියෙන්නත් small device එක මෙන්න මේ විදිහට තියෙන්නත් අපිට media query යොදාගෙන responsive කරන්න කියලා තමයි මෙන්න මේ ප්‍රශ්නේ අපිට කියලා තියෙන්නේ. අපි බලමු කොහොමද මෙන්න මේ වගේ medium, large, extra large device වල මේ ආකාරයට තියෙන්නත් small device වල මෙන්න මේ ආකාරයට view වෙන්නත් කොහොමද responsive කරගන්න කියලා අපි බලමු. දැන් මම යනවා view answer එකට. මෙන්න මේ විදිහට තමයි මම sign up page එක design කරගෙන තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක මම responsive කරගෙන දැන් මේ පේන්නේ medium, large, extra large එක view එක. අපි දැන් බලමු small device එක කොහොමද මේක පෙන්වන්නේ කියලා. ඔයාලට පේනවා ගානට මෙන්න මේ විදිහට small device එකකදී මෙන්න මේ අපිට requirement එකේ තිබ්බ ආකාරයටම මේකේ සැකසෙනවා. මෙන්න මේ විදිහට තමයි මම මෙන්න මේක ඩිසයින් කරගෙන තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක මම ඩිසයින් කරගත්තේ කියලා. මේක තමයි මගේ ඉන්ඩෙක්ස් ෆයිල් එක. අපි බලමු ස්ටයිල් ෆයිල් එක කොහොමද මම ඩිසයින් කරගෙන තියෙන්නේ මීඩියා කුවරි ඇඩ් කරලා. මෙන්න මේ ආකාරයට තමයි මම මීඩියා කුවරි ඇඩ් කරලා තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි මේ ක්වෙස්චන් එක මම කම්ප්ලීට් කරගෙන තියෙන්නේ. මීඩියම්, එක්ස්ට්‍රා ලාර්ජ් ස්ක්‍රීන් වල මේ ආකාරයට view වෙන්නත් ස්මෝල් ස්ක්‍රීන් එක මෙන්න මේ ආකාරයට view වෙන්නත් අපිට මෙන්න මේ ආකාරයට හදා ගන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එක එහෙනම් මම මෙතනින් නවත්තනවා. ඊළඟ ක්වෙස්චන් වීඩියෝ එකෙන් හමු වෙනකන් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.